ජේසුස් වහන්සේ ඔබ ලකුණුද අරුම පුදුම දේද දුටුවොත් මිස විශ්වාස නොකරන්නාහු යයි ඔහුට වදාළ සේක. සමහර වෙලාවට අපි ජීවිතේ ඔප්පු කරගන්නට ගොඩාක් දේවල් හොයනවා. ඔප්පු කරගන්න සාක්ෂි. නමුත් මේ ජේසු ඔබේ ජීවිතේ කරන ප්‍රාතිහාර්ය වලට ඔප්පු කර ගැනීම අවශ්‍ය නැහැ. සාක්ෂි අවශ්‍ය නැහැ. අවශ්‍ය වෙන්නේ ඔබ උන්වහන්සේ තුළ විශ්වාස කරනවාද යන්න විතරයි. මේ අපේ දුර්වලකම් මත අපි ගොඩ වෙලාවට උන්වහන්සේ සැක කරනවානේ. ඕක වෙයිද, ඕක කෙරෙයිද, ඒ සැකයත් එක්ක ගොඩක් වෙලාවට අපි අන්ත අසරණ වෙනවා. ඉතින් ඔබට ආරාධනා කරනවා මේ චාරිකය ඇතුලේ ජේසුට වඩා සමීප වෙන්න. ඔබ තුළ නෙමෙයි, ඔබ ජේසු තුළ ආදරණීය ගමනක යෙදෙන්න. චාරිකය ඇතුලේ ඔබට ආරාධනා කරන දෙයක් තමයි උපවාසය, මර්දන ක්‍රියාව. ඔබ මහලු මඩමක් හෝ ළමා නිවාසයක් හෝ බලන්න ගියාද? පුද්ගලිකව පවුලේ අයත් එක්ක නෙමෙයි, තනිවම ඔබ මහලු මඩමකට හෝ ළමා නිවාසයකට හෝ ගිහිල්ලා වරුවක් වැඩ කරලා එන්න. අතු ගාලාවත් කමක් නෑ. ඔබේ ශ්‍රමයෙන් දානමය කටයුත්තක් කරන්න. ඔබට දෙසු පිහිටයි..